මං කවදා හරි දවසක අහන්න කැමති වචන කීපයක් තියෙනවා. මිනිසුන්ගෙන් අහන්න කැමති වචන කීපයක් තියෙනවා. ඒකේ තනියම ගේමක් ගැහුවා බං. මං ඒ වචන ටික අහන්න හරි ආසයි අයියේ. අපේ ජීවිතේ කවදා හරි දවසක අපි ආපස්සට හැරිලා බලපුවාම අපිට කියන්න ලස්සන කතාවක් ඉතුරු වෙන්න ඕනනේ අයියේ. ඉතින් ඒ කතාව ඇතුලේ ප්‍රතික්ෂේප වීම, බිඳ වැටීම්, කලකිරීම, රැවටීම්, විවේචනයට ලක්වීම මේ හැම දෙයක්ම තියෙනවා. ඒ හැම දෙයකින්ම පස්සේ ඔයා ඔයාව හොයාගන්න ඕනේ. ඔයාට ආදරය කරන්න ඕනේ. ඔයාගේ ගමන නොනවත්තා ඉදිරියට යන්න ඕනේ. අන්න එදාට පුළුවන් මුළු ලෝකෙම උනත් දිනන්න. අපි හීන දකිනවනේ. ඉතින් ඒ හීන ගොඩක් අය දකින්නේ නිදාගෙන ඉන්නකොටනේ. හැබැයි මට හීන දකින්නවත් වෙලාවක් නැතුව නිදි මරාගෙන ඇස් දෙක ඇර දැකපු හීන තියෙනවා. ඒ සමහරක් හීන වලින් එකක් තමයි මේ. ඒ හීන කොච්චර ලස්සනද කියනවා නම් තාමත් දකින්න මේ හීනයක්ද කියලා හිතන තරමටම සුන්දරයි. එදා මං හිතාගත්ත අනිවාර්යෙන් දවසක මට පුළුවන් තාක් දුර මම මගේ ව්‍යාපාරය ගෙනියනවා සහ.